මිතුරනි, මම අද මෙතැනට පැමිණියේ ඔබට සරල ආකාරයෙන් ඕස්ට්‍රේලියාවට වීසා නැතුව යන හැටි කියා දෙන්න. What? නෙමෙයි. අද යන්නේ අපි මේකේ ඉන්න ඩ්‍රැගන්ව මරන්න. මරන්න කියන්නේ කිල් කරන්න. කිල් කරන්න කියන්නේ ඒක අදාළ නෑ. මේ කොහොම හරි විනාඩි 10ක්. විනාඩි 10න් මං හිතන්නේ මේ ඩ්‍රීම් කියලා ස්ක්‍රීන් මේ කවුද මේ YouTube කෙනෙක් ඉන්නවා, එයාටවත් මං හිතන්නේ බැරි වෙයි විනාඩි 10කින් ඩ්‍රැගන්. ඒ කියන්නේ පට්ට ප්‍රෝ වලටවත් බෑ ඩ්‍රැගන්ව විනාඩි 10කින් කිල් කරන්න. ඒ කියන්නේ මරන්න. හරිද? බීට් මොකද බීට් කරන්නද මොකද්ද රිදු කියනවා, මං ඒක දන්නේ නෑ හරියට කොහොම හරි. මුලින්ම අපි ඉතින් කරගන්න ඕනේ මුලින්ම ගහක් කපා ගන්න ඕනේ. හරිද? මං මේ කියන විදියට ඔයගොල්ලෝ කරොත් සරල ආකාරයෙන් ඔයාට වීසා නැතුව නෙමෙයි, ඔයාට පුළුවන් වෙනවා මේ ඔව් අපි මොකද්ද ගැන කතා කරලා හිටියේ? ඔව් ඊට පස්සේ මෙන්න මේ වගේ ගාඩ් නෑ, මේ එහෙම නෙමෙයි මචං, මේ අපි මේ ක්‍රාෆ්ටින් ටේබල් එකක් හදා ගන්න ඕනේ. ඊට පස්සේ කවුටු ටිකක් හදා ගන්න ඕනේ. ක්ෂණික හදන්න ඕනේ. මොකද මේ ටක් ගාලා මේ අපි මකර ගාවට යන්න ඕනි. මේ ක්ෂණික ඊට පස්සේ අපි ස්ටෝන් වලට, ස්ටෝන් වලට නෙමෙයි, මොකද්ද? අපි ගහ කපාගෙන මං හරකා වාගේ මේ ඔක්කොම ටික මේ කෝටු වලට මේ කෝටු කරගත්තා. ඒ කියන්නේ තව අර මේ සීන් එකකුත් තියෙනවනේ මචං. මේ මොකද්ද you know අපිට වඩා උඹලා දන්නවනේ බං. ඉතින් අපි දන්නේ ඩ්‍රැගන්ව මරන්න විතරයි උඹලාට වඩා ඉක්මනින්. හරිද? ඒක කවුරුත් දන්නේ නෑ. ඒක දන්නේ මම විතරයි. හරිද? මේ ඉක්මනින් මරන හැටි. හරි, උඹලා මරන හැටි දන්නද? ඊට පස්සේ අපි මචං අපි ස්ටෝන් හොයාගන්න ඕනේ. ඒ කියන්නේ ගල්. හරිද? මොනවාද? ස්ටෝන් කියන්නේ මොනවාටද? ගල් වලට පුතේ. මොකද්ද පුතේ? ගල්. හරි, මේ ගල් හොයාගත්තට පස්සේ මචං ඊළඟට තියෙන අයන් හොයාගන්න. අයන් කියන්නේ මචං මේ ගේම් එකේ විශේෂ වගේම ගොඩක් කාර්යශූරී ප්‍රතිඵලදායී ගෙන දෙන ඖෂධයක් නෙමෙයි. මේ anyway කොහොම හරි අපි ඉතින් අයන් හොයාගන්න ඕනි මචං මොන දේ කරන්නත්. හරිද? අයන් වලින් අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ වගේ ඔයාට අරකක් හදාගන්න ඕනි. මට මේ වගේ නම් මතක නෑ බං මේ. මොකද්ද බං ඒකේ නම? පිකැක්ස්, පිකැක්ස්, පිකැක්ස් එකක්, පිකැක්ස් එක, පිකැක්ස් එකක් හදාගන්න ඕනි. ඊට පස්සේ අපි මගේ ඉව වැටෙනවා මෙන්න මේ හරි. අඩෝ එය තියෙන්නේ බං. ඉවෙන් තමයි මචං මේ අයන් හොයන්නේ. හරිද? මේ උඹලටත් ඒ ඉව ඕන නම් ඉන්බොක්ස් මැසේජ් එකක් දාපන්, නැත්නම් මම සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාපන්. මං ඊට පස්සේ මේ මගේ WhatsApp නම්බරේ දීපන්. මං ඔයාට ඒ ඉව ඊමේල් එකකින් එවන්න. ඊමේල් නෙමෙයි, මේ කුරියර් එකකින් එවන්න ඉව. හරිද මචං? කොහොම හරි මේ අපි ඔන්න තියෙනවා අයන්. හරිද? අයන් හොයාගත්තට පස්සේ මචං හොයාගන්න ඕනේ දේ විශේෂ දෙයක් තියෙනවා. මොකද්ද? මේ අයන් හොයාගත්තට පස්සේ මචං අපිට හොයාගන්න තියෙන්නේ ඉතින් වෙන මොකුත් නෙමෙයි. ඕන මී හරකෙට තියෙනවා ඩයමන්ඩ්. හරිද? ඩයමන්ඩ් හොයාගන්න ඕනේ මචං. මොකද අපි එසේ මෙසේ අඩෝ මේ එසේ මෙසේ මේ එකට නෙමෙයි ගහන්න යන්නේ මේ එන්ඩර් ඩ්‍රැගන්. හරිද? එන්ඩර් ඩ්‍රැගන් කියන්නේ මචං අපි අපේ සීයලා කාලේ ඉඳන් මේ ආධිපත්‍ය මේ බිම නොහෙලා, ඒ කියන්නේ මේ කිසිවෙකුට සම කළ නොහැකි යන අර්ථයෙන් යන කොහොම හරි මේ එහෙම සීන් එකක් තමයි මං හිතන්නේ. හරිද? මේ ඊට පස්සේ අර අයන් ටික මේ පොඩ්ඩක් මේ අරම කරගන්න ඕනේ. මොනවාද මේ මේ අයන් ටික ලිපට දාන්න ඕනේ. ඊට පස්සේ තමයි ඒක යකඩයක් වගේ එන්නේ. හරිද? එතකොට ඒවට කියන්නේ අයන් ඉන්ගට් කියලා. හරිද? තේරුණාද පුතේ? තේරුණා නේ? එහෙනම් එච්චරයි. හරිද? ඉතින් ඔයාලා මේ ඩ්‍රැගන්ට යන ගමනේ මේ මාව තම සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? මොකද්ද බං? යකා මැන් කියන්නේ මොකද්ද බං? නිකන් තියෙන ලයික් බටන් එක නේ. ඕක සබ්ස්ක්‍රයිබ් ඔබන්න බෑද නේද මචං? හරි, එහෙනම් මේ ඒක ඔබලා අපි අයන් ටික හදනකම් බලාගෙන ඉමු. හරි, මේ ප්‍රේක්ෂක යාළුවනේ, මේ ඉතින් අයන් ටික කොහොම හරි ගේමක් ගහගත්ත, මැච් එකක් ගහගත්තා. දැන් ඒකෙන් හදාගන්න ඕනේ පිකැක්ස් එකක්. පිකැක්ස් එකක් හදාගෙන යන්න ඕනේ අපි ඩයමන්ඩ් හොයන්න. හරිද? මචං ඩයමන්ඩ් හොයනවා කියන එකත් ඒකට වෙනම ඉවක් තියෙනවා. හරිද? ඒක හොයන්න ඕනේ මචං සංකේත හා මේ රූප මිතිය යොදලා. හරිද? මේ XY කෝණයට යොදලා, ඈ? සුදු පාට වට්ටක්ක ගෙඩිය. මේක යට නම් මචං විශේෂයක් තියෙන්නම ඕනේ. මේ සුදු පාට වට්ටක්ක කියන්නේ මචං හරි රෙයා දෙයක්. හරිද? මේ Oh my god! අඩේ ඩයමන්ඩ් කොහොමද බං මේ යකෝ මෙච්චර මේ අඩු මෙච්චර මේ වයිල් ලෙවල් එක කොහොමද බං ඩයමන්ඩ් තියෙන්නේ? අඩෝ මේක නම් මේ සුපිරි මචං, මගේ වාසනාව වෙන්න ඕනි අනිවාර්යෙන්. වාසනාව මචං, වාසනාව කරේ තියාගෙන ආපු මිනිහෙක් තමයි මචං මම කියන්නේ. හරිද? මේ මම නෙමෙයි මචං, මේ වර්ල්ඩ් එකත් එහෙමයි. සුපිරි වර්ල්ඩ් එක ඉතින් මෙහෙම ඩයමන්ඩ් නැතුව ඇති බං මේ කියලා වැඩක් නෑ. ඉතින් කොහොම හරි මේ සුපිරි හරිද? ඉතින් ඊට පස්සේ මචං මේ ටික කොටා ගන්න තියෙන. හරිද? මේකෙන් අපි ඩයමන්ඩ් වලින් මචං කරන්න වැඩ ගොඩාරියක් තියෙනවා. ඕකේ you know. හරිද? ඉතින් මේ කොටාගෙන ඒ වැඩ ටික ඉවර කරලා අපි සෙට් වෙමු නේද මචං? කියලා කිව්වට උඹලට ලේසියෙන් මේ වාචාලය කටින් මේ නිදහස් වෙන්න බෑ. හරිද? තව එක ඩයමන්ඩ් මේකයි තියෙන්නේ. මේකක් ගලව ගමු. මේ කොහොම හරි ඉතින් දැන් උඩට යන්න. අර කොහොමද ඔය දැන් ටෝච් එක ආවේ? අර හොල්මනක් ඉන්නේ කොහොමද බං? අර ටෝච් එක ආවේ කොහොමද බං? ඒ එතන එන මේ එන ඩවුට් යන්න බං ඒක. එතන පොඩ්ඩක් හිතන්න ඕනි මේ එතන කොහොමද බං ටෝච් එකක් ආවේ? හරි ඒක කොහොම හරි හිතන්න ඕනේ නෑ උඹලත් හිතන්න එපා ඒක ගැන. ඒක කවුරු හරි එතනට ඇවිල්ලා ගහලා යන්න මං හිතන්නේ. හරි. මං මේ යට ඉද්දි කවුරු හරි මේ මළගිය මේ කලින් වර්ල්ඩ් එකේ මේ වර්ල්ඩ් එකේ කලින් ප්ලේ කරපු කවුරු හරි මේකේ මේ භූතයෙක් වගේ සැරිසරනවද කියන්න අපි දන්නේ නෑ. හරි. අපි දන්නේ නෑ. ඒ ගැන අපි කතා කරලා වැඩක් නෑ ඒ නිසා. හරිද? ඒක නිසා අපි වැඩක් බලාගෙන ඉමු. හරිද? ඊට පස්සේ මචං අපි ගහ ගන්න යන්නේ මචං මං නැවතත් කියනවා වගේ ගොඩාක්ම දරුණු මේ බොස් කෙනෙක් එක්ක. ඉතින් ඒකට අපිට බකට් එකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම ෆුල් ඩයමන්ඩ් ආමර් සෙට් එකක් වගේම මේ ඩයමන්ඩ් කඩුවක් අවශ්‍ය වෙනවා. මේ ගොඩක් අය නම් මේක එන්චාන්ට් කරගෙන යන්න මං වගේ වැඩෙට්ට අඩෝ විනාඩි 10න් ගහන්නේ මකරට. මේ කැරක්ටර් බය වෙලා ඉන්නේ අර. කැරක්ටර් ඇස් දෙක බලපන්කෝ. කැරක්ටර් මාරු විදිහට බය වෙලා ඉන්නේ මචං. මොකද මේ විනාඩි 10න් ගහනවා කියන්නේ මචං ඊසි දෙයක් නෙමෙයි හරිද? කරන්න බැරි වැඩක්. මේ ඒක මචං ගොඩක් අමාරුයි හරිද? මේ මං වගේ වීරයෙක් ඉන්න නිසා හොඳයි. දැන් අපි මචං නෙදර් එකට යන්න ඕනේ හරිද? නෙදර් එකෙන් අපිට මේ ගොඩක් වටින නෙමෙයි නෙදර් එකට යන්න ඕනේ මචං අපිට එන්ඩ් වර්ල්ඩ් එකට යන්න හරිද? මොකද ඒකේ ඉන්න අර මේ බ්ලේස් රෝඩ්, බේස් රෝඩ් කියලා එකෙක් එහෙම ඉන්නවා හරිද? ඊට පස්සේ එන්ඩර්මන්, මොකද්ද එන්ඩර්මන් ගෙන් අරව ගන්න ඕනේ, ඇස් ගන්න ඕනේ, ගෑස් හරිද මචං? ඊට පස්සේ මේ එන සීන් එකක් තියෙනවා මචං මට මේ අරකක් හදන් එන්න බැරිද කියලා හරකා වගේ මං ආවේ මේ. මං හරකා වගේ කිව්වට ගණන් ගන්න එපා මචං. මේ හරිද? මේ ඔන්න ඕක පිකැක්ස් එකක් ගන්න බැරි වෙලා හරිද? මං මේ හරකා වගේ ආවා. අඩු අනික මේ විනාඩි 10න් ගහන්න යකෝ මොබයිල් එකකින් හරිද? ඇඟිලි ටික මෙහෙම මෙහෙම කර කර ගහන්න ඕනේ මචං. එන ගේමක් දෙන්න ඕනේ. ඒ නිසා උඹලා සබ්ස්ක්‍රයිබ් කරපන් හරිද? ඇඟිලි ටික දුවවන්න ඕනේ අම්බාන එක හරිද? මං මචං මේ වීඩියෝ එක කරන්නේ මචං ඉස්සෙල්ලා හරිද? මේ වීඩියෝ එක කරන්නේ ඉස්සෙල්ලා. ඒ කියන්නේ හඬ කවන්නේ පස්සේ. හරිද? මං වීඩියෝ එක බලන්නේ නෑ, කියවනවා, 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 කියවනවා. ඊතර එකේ ඔන්න ඔය හරකා වගේ කියවලා දානවා හරිද? ඊට පස්සේ මචං පොඩ්ඩ මේ කෑල්ලෙන් කෑල්ල බලනවා. ඒ කියන්නේ මේ කියවලා ඉවර වුණාට පස්සේ මොකද්ද යන්නේ කියලා මෙහෙම බලනවා හරිද? නෙමෙයි ඉතින් පොඩ්ඩක් you know පොඩ්ඩක් අප්ඩේට් එකේ තමයි ඉන්නේ. ඒ වුණාට මචං මගේ මේ අදහස් සහ ප්‍රකාශ ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් කියලා මං දන්නවා. මේ ගොඩක් වටිනවා කියලා මං දන්නවා. ඒ නිසා අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලනවා නම් තෝ සබ්ස්ක්‍රයිබ් කරන්න නැතුව නම් බලන්න එපා. දෙයියෝ ලයික් කරපන් හරිද? මේ මගේ ෆස්ට් වීඩියෝ එක. ෆස්ට් කියන්නේ මචං පළවෙනි වීඩියෝ එක ඉංග්‍රීසි දන්නේ නැත්නම් දැනගන්න හරිද? ෆස්ට් කියන්නේ පළවෙනි කියන එකට. සබ්ස්ක්‍රයිබ් කරගෙන නැත්නම් තමයි උඹලට බලා ගන්න. අඩෝ සබ්ස්ක්‍රයිබ් කරපන් හරිද? මේ වගේ සුපිරි වීඩියෝ තව ගේන්නම්. මේ සුපිරි නම් මේක නම් සුපිරිම තමයි. සුපිරිම වීඩියෝ මචං මේක නම්. මොකද මචං මේ මේක මං දැක්ක ගොඩක් අය මේ ගහලා නම් තියෙන විනාඩි 10. ඒ වුණාට මචං මම ගහන්නේ වෙනම ක්‍රමයකට හරිද? මේ අනිත් අය ගහපු විදියට තමයි මං කොහොම හරි මේ මං දැක්කේ ඉතින් එහෙ මේ ඔය එකෙක් දෙන්නෙක් මේ සද්ද දාලා තියෙනවා. කොහොම හරි මේ සද්ද නෙමෙයි මේ එක්කෙනෙක් දෙන්නෙක් මේ ගහලා තියෙනවා මේ මකරට දිගේ තියලා නෙමෙයි. කොහොම හරි විනාඩි 10 නෙමෙයි විනාඩි 5මුත් ඒක ගහලා තියෙනවා හරිද? සතෙක් වගේ. මේ කොහොම හරි මචං මෙහෙම ගියා, මෙහෙම ගියා, මෙහෙම ගියා, මෙහෙම ගියා. බණක් දාලා තියෙන්නේ මචං. ඇයි දන්නේ නැහැ. මොකද මේ පොහොය දවසක මේ වීඩියෝ කරන්නේ මේ ගෙදර මිනිස්සු බණ අහනවා. ඕකේ. කරන්න දෙයක් නෑ. කරන්න කිසිම දෙයක් නෑ මචං. ඒ දෙයක් අමුතු වුණා මචං. මේක පත්තු කරන ලයිටර් එක මේක ඊට පස්සේ ලොවෙත් තියෙන්න ඕනි. අඩු වාසනාවන් මේ අපිට ලයිටර් එක හදාගන්න ඕනි අමුද්‍රව්‍ය තමයි ඔය තිබ්බේ, හරිද? අඩු වාසනාව, ඒක නම් කිරිම වාසනාවක්. කිරි කියන්නේ මචං අපි බොන දෙයක්, මේ වැරදි හිතන්න එපා. මට සිරි කොහොමද එන්ඩ් පෝටල් එක පිස්සු වැදුනා නේ උඹලා දැක්කට පස්සේ. මේ අඩෝ හිර වුණා කියන්කෝ. හරි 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 මේ ඕන බ්ලේස් රෝඩ් ගන්න මේ මුට කෙලින්න ඕනේ. හරිද? මෙන්න මේ කෙලින්න ඕනි. ඊට පස්සේ ඔන්න අම්මට සිරි 64ක් දුන්නා බං. ඌ පිස්සු අක්කා. ඊට පස්සේ අපි මේ මුන්ට ගහන්න ඕනේ. කවුද මේ? මේකා මේ එන්ඩර්මන්. හරිද? එන්ඩර්මන්ට ගහලා මෙන්න මේ වගේ අපි එන්න ඕනි අපේ වර්ල්ඩ් එකට. හරිද? ඊට පස්සේ මෙන්න මෙහෙම තියලා මේක මේ අපේ ඉන්වෙන්ටෝරි එකේ තියෙන මේක හදන්න පුළුවන් මචං. හරිද? මේක නෙමෙයි මචං, ඔය අයින් කරපන්, මෙන්න මේක තියන්න ඕනේ. හරිද? ඊට පස්සේ අපිට හම්බෙනවා මේ මෙන්න මගේ ඇහැක්. මොකක්ද හම්බෙන්නේ? ඇහැක් පුතේ හම්බෙන්නේ. හරිද? වෙන මොකුත් නෙමෙයි හම්බෙන්නේ ඇහැක්. ඒක මේ දමලා ගහන්න ඕනේ හතුරට. ඔන්න බලාගෙන ඉන්න. ඔන්න බලාගෙන ඉන්න ගහන හැටි. ඔහොම දන්නවද? ඔහොම දමලා ගහන්න ඕනේ. ඔන්න ගහනවා, ගහන. තෑන් කියලා ගහන්න ඕනේ. ඈ. කො බං ඒක නෑ. ඔන්න ඕ පා වෙලා යනවා මචං. හරිද? ඔන්න ඕක පා වෙලා යනවා. මේ ඊට පස්සේ මචං මෙන්න මේ හරියට ගිහිල්ලා මේ මෙන්න ඔය තව පොඩ්ඩක් හරියට ගිහිල්ලා මේ ඔන්න ඔන්න ලයින් එක වගේ ඔන්න ඔන්න හරියට හරි ඔන්න එතන ඉඳන් මේ ටෑන් කියලා ගැහුවා. ඔවුන් ඔය තැන ඕක බිමට යන තැන තමයි මේ හරියට හරි වැටෙන තමයි. ඔවුන් ඔතන තමයි මචං එන්ඩ් පෝටල් එක තියෙන්නේ. මං හිතන්නේ ඔතන නෙමෙයි, මෙන්න මෙතන මං හිතන්නේ තියෙන්නේ. මේක පොඩ්ඩක් හරලා බලමු. මං හිතන විදිහට ඔතන තියෙන්න ඕනේ. හරි. මොකද ඇහැටත් වැරදෙන්න පුළුවන්. හරිද? සිරාටම කියන්නේ මේ ඇහැටත් වැරදෙන්න පුළුවන්. ඒ වුණාට මට නම් වැරදෙන්නේ නෑ මචං. මට සිරි කොහොමද ඇහැ වගේද මගේ දැනුම? ආ? මගේ ඉව කොහොමද මේ ඇහැ වගේද මගේ ඉව? දැන් මේක මෙහෙම මේ කොටා ගන්න ඕනේ. හරිද? දැක්කද ඇහැ මේ ඇහැ ගැහුණා. ඇහැ මේ පිය වුණා. අර මට සිරිනේ කොහොමද? මට හුරු කොහොම වැඩ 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 බඩු වැඩ බඩු වැඩ. අස්සර අස්සර අස්සර. අස්සර ගියා, අස්සර ගියා, අස්සර ගියා. ඩ්‍රැගන් බලමු. මොෙන්ද? ඔව් මට අසරි. මට අසරි කොහොමද අර පිස්සු අක්කා වුණා. මේ වටේ තියෙන කෙනෙක් ගලව ගන්න ඕනේ නැත්තම් ඌට මේ ඩැමේජ් කරද්දී ආයෙ මේ හෙල්ත් එක වැඩි වෙනවා. මේ වටේ තියෙන එක ඔටේ මේ ළඟින්ම ගියා බං. අඩෝ කෙලින් කවුද්ද බං? පුතු තාත්තේ එකගේ විශාලත්වේ. අඩේ ගහගන්න පුළුවන් වේද බං උන්ට? මං අරව ගෙන වෙන්නේ. අනේ අඩේ ටක් ගාලා මේ කොටා ගන්න ඕනේ මේ කෙටෙන්නේ නෑ අප මේවා. මේ කොටා ගන්න ඕනේ ටක් ගාලා මේ නැත්තම් මේ වගේ මේ ඩ්‍රැගන්ට මේ හෙල්ත් එක වැඩි වෙනවා. ක්ෂණික පටස්, ක්ෂණික පටස්, ක්ෂණික පටස්, ක්ෂණික පටස්, ක්ෂණික පටස්, ක්ෂණික පටස්, ක්ෂණික පටස්. හරි, ක්ෂණික, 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 ක්ෂණික වැඩේ කරගෙන, ක්ෂණික වැඩේ කරගෙන නැත්තම් ඩ්‍රැගන් කෙලියොත් හරියට හරි. අර අර දුමක් දානවා බං, මොනක් දුමකුත් දානවා. ඔය කෙලිම කොට කෙලිය, වැදිය, වැදිය. අඩෝ, දිනුම් යකෝ. අඩෝ. මං ඒ කියන්නේ මචං මේ දැක කැරක්ටර් බය වෙලා ඉන්නේ. හරිද? ගණන් ගන්න එපා මචං. හරි. කොහොම හරි මේ මං වගේ වැඩේට විතර මේක කරන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන් මේක සබ්ස්ක්‍රයිබ් කරන්න, ඕගොල්ලොන්ගේ යාළුවන්ට ෂෙයා කරන්න. මේ වගේ වැදගත් දේවල් අනිවාර්යෙන් යාළුවොත් එක්ක බෙදා ගන්න ලෝභ වෙන්න එපා, කුහක වෙන්න එපා. අනිවාර්යෙන් මේ වගේ වැදගත් දේවල් හරිද? යාළුවත් එක්ක බෙදාගත්ත නැත්නම් උඹ රියල් යාළුවෙක් නෙමෙයි. ඉතින් මේ කොහොම හරි ඔය පේනවනේ කැරක්ටර් තාම බය වෙලා ඉන්නේ මේ. ඇස් දෙක බලපන් ඒකගේ. ගහපු ඉතින් ඌටත් හිතා ගන්න ඕන නම් ඉතින් ගිහින් එන්නම් බයි බයි. කොටයි.